Hello guys, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ගේම් එකක් හදන්න ඉන්න ආසාවෙන් ඉන්න සෙට් එකට වැදගත් වෙන සුපිරිම සුපිරි AI tool එක. ඉතින් මේකෙන් වැඩි වෙලා යන්නේ නෑ. විනාඩි 5න් ඔයගොල්ලන්ට ගේම් එකක් හදාගන්න පුළුවන්. ඉතින් යන්න කලින් මතක් කරනවා මගේ channel එක අනිවාර්යෙන්ම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන bell icon එක click කරගන්න. එතකොට මේ වගේ වීඩියෝ කරපුවම ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් guys, මේ තියෙන මං හදාගත්ත ගේම් එක. මං හදාගත්ත කියන්නේ ඉතින් මේකේ මේ AI එකේ නම තමයි Gambo AI. ඒ කියන්නේ මේකේ අපිට ෆ්‍රී වර්ෂන් එකේ මේගොල්ලන් ප්‍රොම්ප්ට් තුනක් දෙනවා සජෙස්ට් කරලා. ඒ ප්‍රොම්ප්ට් තුනෙන් විතරයි අපිට හදාගන්න පුළුවන්. හැබැයි අපිට ඕන විදියට හදාගන්න ඕන නම් අපිට මේගොල්ලන්ගේ පේඩ් වර්ෂන් එක බයි කරන්න වෙනවා. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත ඒගොල්ලන්ගේ තියෙන ප්‍රොම්ප්ට් එකකින් මම එන්ටර් ක්ලික් කරලා හදාගත්ත ගේම් එක. මම මේකේ දැනට සවුන්ඩ් එක ඔෆ් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට සවුන්ඩ් එක ඇහෙන්න තියෙනවා. මේකේ ගේම් එක පෙන්නන්නම් ඔයගොල්ලන්ට ගහලා. පොඩ්ඩක් ඉන්න. හරි. හරි. මේ J අකුර නෙවෙයි K අකුර තමයි ෆයර් කරන්නේ. ඉතින් මේ ස්ලෝ වුණා වගේ. හරි. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නම් මේකෙන් ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයා සුපුරුදු පරිදි ඔයා Chrome එක ඕපන් කරගන්න. Chrome එක ඕපන් කරගෙන ඔයගොල්ලන් ගහගන්න Gambo. ඊට පස්සේ මේ පළවෙනිටම එන සයිට් එක ක්ලික් කරන්න. ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. මෙතනින් මෙන්න මෙතන try free කියන එක හරි ඔබන්න පුළුවන්. නැත්නම් මම මේ ලොගින් කියන මොකක් කිව්වොත් හරි ඉතින් එතනටම තමයි යන්නේ. ඉන්ටර්ෆේස් එකට තමයි යන්නේ. හරි. ඉතින් ඔයගොල්ලන්ට මේ මෙතනින් ඊමේල් පාස්වර්ඩ් දීලා යන්න පුළුවන්. නැත්නම් Google වලින් සයින් වෙන්න පුළුවන්. මම මෙතනින් Google වලින් සයින් වෙනවා. මේකේ වයිබ් කෝඩින් තමයි යන්නේ. ඉතින් පොඩ්ඩක් ඉන්න ඔයාලට පෙන්නන්න. හරි. බලන්න මේ කෝඩ් ඔක්කොම තුනක් ගන්න උනත් පුළුවන්. හරි. ඉතින් ඒ වගේම තමයි හරි මං අරකටම යන්නම්. මෙන් අහනවා මේ කොහෙන්ද මේක හම්බුනේ දැනගත්තේ. මං ඉතින් YouTube වල කැමති එකක් දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මං කිව්වේ මෙන්න මේගොල්ලන්ම දෙන සජෙස්ට් කරලා මෙන්න මේ ප්‍රොම්ප්ට් තුන විතරයි අපිට හදන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මේවා ලොක් වෙලා තියෙනවා. හැබැයි මේගොල්ලන් කියනවා අප්ඩේට් කරාට පස්සේ මේවා අන්ලොක් වෙනවා කියලා. ඉතින් මං මුලින්ම තේරුවේ මේ දෙවෙනි එක. හරිද? ඊට පස්සේ මේ පළවෙනි එකක් තියෙනවා. මම මේ පළවෙනි එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ විනාඩි 5ක් විතර වගේ යනවා. මං එතකන් කියන්නම්. ඔයගොල්ලන්ට ඕන නම් මේකට සුපර් බේස් කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක පබ්ලිෂ් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ටම ඩොමේන් එකක් තියෙනවා. නමුත් මේ කස්ටම් ඩොමේන් එකේ බොඩ පස්සේ මෙන්න මේ වගේ මේගොල්ලන්ගේ පේඩ් වර්ෂන් එක බයි කරන්න එනවා. ඩොලර් 25ට. ඉතින් මේකේ ෆ්‍රී වර්ෂන් එකේ ක්‍රෙඩිට් 100ට එක ගේම් එකයි අපිට හදාගන්න පුළුවන්. හැබැයි මේ ප්‍රෝ වර්ෂන් එක ඉතින් වැදගත්. ඉතින් ඔයගොල්ලන්ට මේක පේඩ් ගේම් එකක් හදන්න ආසාවෙන් ඉන්නවා නම් ඔයගොල්ලන්ට බයි කරලා ගන්න පුළුවන්. හරි ගයිස්, මේ ගේම් එක නම් මේ එයා ක්‍රියේට් කරලා ඉවරයි. බලමු මේක. මේකෙත් අර වගේ තමයි. හරි. මේක ෆයර් කරන් තියෙන්නේ J අකුරුනේ K අකුරුනේ. මොකද නෑ පට්ටම් එකක්. Mission complete. ඉතින් වැඩ ගොඩක් තියෙන ඉන්නේ මේ. හරි. හරි ඉතින් ගයිස් මේ ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන් කොහොමද කියලා. ඔයගොල්ලන්ට මේක හරියනවා නම් ඉතින් ඔයගොල්ලන්ට paid version එක buy කරගන්න පුළුවන්. මේ එච්චරයි කියන්න තියෙන්නේ. මේ අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් මේ වගේ අලුත් දේවල් දැනගන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු..